මේ විස්මිත මහා සෑයේ හොළු පිළියම් කිරීම සඳහා පිරිස විසින් ඉහළට යනු ලබන්නා වූ රුවන්වැලි මහා සෑයේ උණ බත් වලින් සාදා ඇති මේ ගිනිමං ආධාරයෙන් තමයි මේ මහා චෛත්‍යය සම්පූර්ණයෙන්ම සුදු පිරියම් කරන්න, හුණු පිරියම් කරන්නේ. ඒ නිසා ඔබට බලාගෙන ඉන්න මේ මහා අසීරු කාර්ය ඉතා හිඳින් කරන ආකාරය ඔබට පෙනී යනවා ඇති. මේ ඔබට පෙනෙන්නේ එහි ඉහළට යන විට දැන් මදක් වැඩ අවසන්. තව පොසොන් පොහොය වෙන විට ඉතාමත් හොඳින් වැඩ කටයුතු අවසන් වේ. සයින්සි අස්මින් සුඛතස්ස දාසෝ නිම්මාය රසුජ්ජල බුද්ධ රූපං අතීත ස්වර්ණ මාන පතිත නාම දාමහං රූපවරම් මහග්ගං. සාධු සාධු සාධු.